ආදරේ ආදරේ පුගේ ගහගනි ආදරේ. අපි පුගේ ගහගන්නේ ඔයාලනේ ගහගන්නේ. මම ඒ මේකේ අයිතිකාරයා පව්. සාපි පියා. මොකද්ද අම්බ කිස්ස ගහ ගන්න ආසයි? නෑ ඔබ පොල් තෙල් චුට්ටක් දාලා ඇඟිල්ල දාගනි. පොඩි එකා. අනේ පොල් තෙල් දාලා නම් බෑ. ඔයාට වැලි දාලා අරින්නද මං? අයියෝ වැලි දාලා අරින්න එපා. උඹ වගේ පොප්පාවක් කොත්තේ පයියක් නෑනේ උඹට. මාත් එක්ක හැරියම් මට ඔක්කො ගන්න බින්දපන්. මට තියෙන ලොකු බනානා ගෙඩියක්. ඔයා කැමති නේද ඒවට? අයියා ඊයා නේ. මෙතන බලන්න අනේ දවස් ඇත්ත කියන්න ගේම් එකේම ඉන්න ටීම් ෆුල් කරගෙන ඊය බං බඩු වගේ තොපි. අම්මෙක් අප්පෙක් නැද්ද දන්නේ නෑ මේ කෙල්ලොන්ට ගේම් ගන්න දෙන්නේ ඇයි බං? තනිකරම බඩු වෙනවනේ බං. හරි හමන් අම්මෙක් අප්පෙක් හිටියනම් කෙල්ලොන්ට ගේම් ගහන්න දෙන්නේ නෑ බං. දැන් බලපන් අපේ නංගිට ගේම් එක අල්ලන්නවත් දෙන්නේ නෑනේ. ගන්න පා. තනිකර බඩු වෙනවා බං. තනිකර බඩු ගේම් එකේ ඉන්න.